අයිබන් හැමෝටම ඔයගොල්ලෝ එකතු වෙලා Infinity Arcade එකත් එක්ක Infinity Arcade YouTube channel එක ඒ වගේම Infinity Arcade Facebook page එකත් එක්ක ඉතින් මේ තින්නේත් ජනප්‍රියම මදර්බෝඩ් එකක් ඔයාලා දැක්ක ගමන් දන්නවා ඇති අපි කියන්නේ R33 කියලා තමයි කියන්නේ මදර්බෝඩ් එකට මේක HP G6 වල එන මදර්බෝඩ් එකක් R33 මදර්බෝඩ් එක මේ නමුත් මේකේ පොඩි වෙනසක් තියෙනවා මේක Dar33Hmb6A0 විදිහට තමයි තියෙන්නේ රිවිෂන් එක මේකේ වෙනස තියෙන්නේ R33 එකේ මොඩල්ස් දෙකක් එනවා මේක මෙන්න මේ වගේ BGA type process එකක් එක්ක එන බෝඩ් එක මේකේ සොකට් එකත් එක්ක එන බෝඩ් එකක් තියෙනවා ඉතින් මට ඇත්තටම මේකේ මදර්බෝඩ් එක විතරයි කස්ටමර් ලබා දුන්නේ මේක ඔන් වෙන්නේ නැහැ කියලා කිව්වේ අපි මෙතන කනෙක්ට් කරාට කිසිම ආකාරයක power එල්ලි කියන්නේ ඔන් වෙන්න අවශ්‍ය procedures මුකුත් වෙන්නේ නැහැ කියන එක තේරෙනවා මොකද power LED එක ඔන් වෙන්නේ නැහැ මේක plug කරාට ඉතින් අපිට ඒකත් බලන්න පුළුවන් වෙයි රයිට් පොඩක් ඉන්න මම අතට power supply එක හරහා ඒක check කරන්න තාම බැලුවේ නැහැ අපි ඒක බලමු නමුත් ඊට කලින් මේකේ ඇයි ඔන් වෙන්නේ නැති කියලා බෝඩ් එක ගලවලා තියෙන හින්දා අපි නිකන් check කරලා බලමු මේ ඒකේ පළවෙනිම තැන වෙන්නේ පළවෙනි තැන වෙන්නේ එතනම අපි AC MOSFET එක පොඩ්ඩක් බලමු check කරලා ඔයාලට පේන්නේ නැති කියලා මම හිතනවා මේක මේ හරි පෙන්නේ හරි මම මේක continuous mode එකට දාන්න right අපි බලමු check කරලා මේ ඇයි මේකේ charge LED එක on වෙන්නේ නැත්තේ කියලා එතන මේ වයර් එකක් තියෙනවානේ ඒකත් අපි දාමු ඇතුළට මේක ඇත්තට මේ ඊයේ කැඩුනා ගොඩ කාලෙට පස්සේ ඊට පස්සේ මම දැන් පොඩ්ඩක් දික් කරලා හදලා තියෙන්නේ right check කරලා බලමු අපි right මම හිතන්නේ පටන් ගන්න ඕන තැනම විස්තරේ තියෙනවා මේකේ ෂෝට් එකක් තියෙන්නේ right මේක ඉතින් මම මයික්‍රොස්කෝප් එකට දාලා බලන්න දැනට යන්නේ නැහැ මම ඔයාලට පෙන්නන්නම් ඉතින් මේක මේ අරු පුදුම කේස් එකක් නෙවෙයි හින්දා ඔයාලට පේන ඇති මෙන්න මෙතන තමයි මෙතන RB AC FET එක sorry මේක AC FET එක මේක AC FET එක මේක RB FET එක මේ ඒක ෂෝට් ඒකින්ද මේක ඉස්සලම ෂෝට් මේ තියෙන 3 නිකම්ම දැනුමට කියන්න මේක මට මතක නැහැ හැරෙම 3.35 වෝල්ට් රෙගුලේටර්ස් දෙක තමයි මේ තියෙන්නේ ඊට පස්සේ මේ තියෙන charge එකේ රෙගුලේටර් එකේ ඉන්ඩක්ටර්ස් දෙක sorry වැරදුනා 3.35 වෝල්ට් රෙගුලේටර්ස් 3.35 වෝල්ට් රෙගුලේටර් එකේ 3.3 ලයින් එකයි 5 වෝල්ට් ලයින් එකේ ඉන්ඩක්ටර්ස් දෙක තමයි මේ තියෙන්නේ charge circuit එකේ ඉන්ඩක්ටර් එක ඒ වගේම මෙතන තියෙනවා මේ තියෙන්නේ RAM එකේ ඉන්ඩක්ටර් එක ඔය විදිහට තමයි මේ ටික තියෙන්නේ මෙතන දෙක මට මේක නම් හරියට මතක නැහැ මේ දෙකේ කෝකද කියලා මේකේ මේක මම හිතන්නේ 1.05 ඉන්ඩක්ටර් එක තමයි මට මතක විදිහට මේක මේ ටික ඔක්කොම CPU එකේ ඊට පස්සේ දැන් ඔයාලට පේන ඇති මේකේ තියෙන chipset එක right අපි ඉස්සල්ලාම මේක short එක ගොඩක් වෙලාවට මම හිතන්නේ මේ capacitor එකක් ceramic capacitor ගොඩක් කරලා defect වෙලා ඇති කියලා මට හිතෙනවා RAM දෙක ගලවමු මොකද අපි short එක check කරනකොට 1 volt විතර දෙනවා RAM දෙකේ මොන හරි ප්‍රශ්නයක් තිබ්බොත් ඒක හේතු වෙන්න පුළුවන් අපි ඒකත් කොහොමද check කරලා බලමු නෑ RAM දෙක ගලවුවට වෙනසක් වුණා ඒ කියන්නේ මේකේ board එක අස්සෙමයි කොහේ හරි ප්‍රශ්න තියෙන්නේ right මේකේ අපි හරි අපි මයික්‍රොස්කෝප් එකට යමු ඒ වගේම මම මේකේ මේ ස්කෙමැටික් එකත් ඕපන් කරගන්නම් ඒතර අපිට හොයාගන්න පුළුවන් කොහෙද තියෙන්නේ කියලා ප්‍රශ්න තියෙන්නේ කියලා හරි මට පොඩි වෙලාවක් දෙන්න මම ඒක බල ස්කෙමැටික් එක ඕපන් කරලා පස්සේ අපි තර්මල් කැම් එක දාලා චෙක් කරලා බලමු හරි ස්කෙමැටික් එක ඕපන් කරගත්තා ඉතින් අපිට ඊළඟට තියෙන්නේ
මේක චෙක් කරලා බලමු අපි පොඩි වෝල්ටේජ් එකක් දීලා thermal cam එකෙන් චෙක් කරලා බලමු කොහෙද ප්‍රශ්නේ තියෙන්නේ කියලා. right ඔයාලට පේන ඇති මම ඔයාලට පේන පැත්තට හරවන්නම්. මම දැන් RBFET එකේ 2.1 amperes විතර ගන්නවා මේකේ. heat වෙන area එකත් ඔයාලට පේන ඇති. මෙන්න මේ area එක තමයි heat වෙන්නේ. අපි මේකේ මේ side එක නම් නෙමෙයි තියෙන්නේ heat වෙන තැන තියෙන්නේ අනිත් පැත්තේ. ඒක check කරමු. අතන මේ වෙලාවේ දෙන්න තියෙන හොඳ මොකද තමයි මේකේ කියන්නේ voltage එකක් දෙනකොට පොඩි voltage එකක් දෙන්න 1 volt 1.5 විතර. මොකද අලුත් වෙන tension lab වල තියෙන්නේ DDR4 1.2 තමයි එයාගේ RAM voltage එක. ඉතින් ඒකෙන් හින්දා ඊට වඩා දෙන්න ගිහිල්ලා අදිස්සේ RAM එකේ short එකක් තිබිලා FET එකේ short එකක් තිබීම හේතුවෙන් මේ ප්‍රශ්නයක් වුණොත් ඔයාලා 3 volts එක දුන්නොත් RAM එක පිච්චෙන්න පුළුවන්. ඒ කියන්නේ ඒ පැත්තම යන්න පුළුවන්. ඉතින් අර ඒ වගේ minimum voltage එක යන තැන බලලා ඉවරලා voltage එක දීලා බලන එක තමයි හොඳ. මොකද අලුත් ලැප් වල ප්‍රයිම් එකක් එනවා 1 volt විතර. ඊට පස්සේ මේ බෝඩ් වල තියෙනවා 1.05 එක ලයින් එක. ඔන්න ඔයගේ ලයින්ස් ටිකක් තියෙනවා. ඒකෙන්ද බොහොම පරිස්සමෙන් මේ වෝල්ටේජ් දෙනකොට චෙක් කරන්න. කිසිම වෙලාවකදී 1 volt අභිබව යනවා නම් හොඳට හිතලා බලලා ඒක දෙන්න. නැත්නම් ඔයාලට ලොකු විනාශයක් වෙන්න පුළුවන්. මදබෝඩ් එක හදන්න කලින් මදබෝඩ් එක පිච්චිලා යන්න පුළුවන්. ඒකින්ද ඉතාමත් පරිස්සමෙන් කරන්න මේ අර ඔයාලා මේ ස්මෝක් එකෙන් ටෙස්ට් කරනවා නම් ඒත් ප්‍රශ්නයක් නැහැ. මොකක් හරි විදිහට කරනවා නම් ලොකු වෝල්ටේජ් දෙන්න එපා. මෙන්න මේකේ මේ ලෝඩ් රෙසිස්ටර් එක ගාව තමයි මම හිතන්නේ හීට් එක එන්නේ නැත්තේ. අපි මේ පැත්තෙත් දාලා බලමු කොතනද ප්‍රශ්නේ තියෙන්නේ කියලා. එතන ලෝඩ් රෙසිස්ටර් එක තියෙනවා. ඒ හරියම තමයි ප්‍රශ්නේ ආවේ. බලමු මේකේ එතන දීලා. right හරි. ඔයාලට පේන ඇති මම හිතන්නේ. එකතරක් හීට් වෙනවා හොඳටම. ඒ කියන්නේ මෙන්න මෙතන right හරි මම තැන නම් හොයාගත්තා. අපි නමුත් මේ අතර පාර්ට් එක 100%ක්ම හොයාගන්න බැරි වුණා තාම. ඒතර මේ කැපැසිටර්ස් තුනක් තියෙනවා. තුනෙන් කොයි එකද කියලා තමයි දැන් අතරම හොයාගන්න ඕනේ. කැපැසිටර්ස් තුන පෙන්නුවා ඉස්සෙල්ලා නම් පේන්නේ ආයේ. right කැපැසිටර්ස් තුනේ මැද එක තමයි මට දෙන්න ගිහිල්ලා තියෙන්නේ. ඔව් රයිට් ඔයාලට පේනවා ඇති කියලා මම හිතනවා. මෙන්න මේතන මෙන්න මේක තමයි මම සස්පෙක්ට් කරන්නේ ගිහිල්ලා ඇති කියලා. මෙන්න මේ කැප් එක මේක රයිට් අපි බලමු නිකන් බෝන ෆ්ලක්ස් ටිකක් දාලා බලමු මොකද වෙන්නේ කියලා. එතකොට හරියට මේකට දාරම මේකට දාමු. එතකොට බලමු හරියටම අපේ කනේ මේ වගේ නේ. නෑ ප්ලාස්ටික් මේ තුනේ එකක් තමයි. පුදුම සාගත වැඩි තුනෙන් එකක්වත් දිය වෙන්නේ පොඩි එක වෙන්නත් පුළුවන්ද? මම ඇත්තට වෙලා තියෙන thermal cam එකේ වෙනම lens එකක් ගෙනාවා මම මේ වගේ ප්‍රශ්න වලදී use කරන්න. නමුත් ඒ lens එක වැඩ කරන්නේ නැතුව ගියා. වැඩ කරන්නේ නැතුව ඇත්තටම මේක මේ lens එක සවුත් වුණා. මේ ඒක මම clean කරන්න ගිහිල්ලා දැන් ඒකින්ද මේ body components check කරනකොට catalog එක හොයන්න අමාරුයි. මටත් හිතා ගන්න අමාරුයි කොයි එකද කියලා. අවුනේ අපිට තුනම උනත් ගලවලා මේ නැවත මේවා කරගන්න පුළුවන්. කිසි ගැටලුවක් නැහැ ඒක නම්.
හරි මම හිතනවා ඔයාලට පේන ඇති කියලා මල්ටිමීටර් එක නෝ එතන තමයි ෂෝට් එක නම් තියෙන්නේ කොයි එකද කියන එක තමයි ප්‍රශ්නේ තියෙන්නේ ටිකකට වගේ තර්මල් කැම් එක තව පාරක් චෙක් කරලා බලමු කොයි එකද කියලා හරියටම ඔව් මේකයි වැඩි තියෙන්නේ මේ වෝල්ටේජ් එක ගොඩක් අඩු හින්දා සෙන්ටිග්‍රේඩ් අංශක 44ක් විතර තමයි මැක්සිමම් පෙන්නන්නේ. ඒකයි ඇත්තට ෆ්ලක්ස් එක උණු වෙන තරම් මේකක් නෑ. ඉතින් පොඩි මේ ෂෝට් එකක් තමයි එතන තියෙන්නේ. අපි මේක වෙන කරන්න දෙයක් නෑ. දැන් ඉතින් කරන්න තියෙන ලේසිම වැඩේ තමයි මේක එතනින් ගලවලා අපි බලන එක කොයි පාර්ට් එකද කියලා මම නිකන් සැකයි මට මැද එක. ඒකින් අපි ඉස්සෙල්ලාම මැද එක ගලවලා බලමු. මං හිතන්නේ මගේ සජෙෂන් එක නම් හරි වගේ. ඔව් ෂෝට් එක අයින් වුණා. ප්‍රශ්නේ හරිනේ. නෝ මේ තියන්නේ ඔයාලා කැපැසිටර් එකත් පෙන්නන්නම්. මේ කැප් එක. රයිට්. හරි. හරිනේ. මේ කැපැසිටර් එක තමයි ෂෝට්ලා තිබිලා තියෙන්නේ. ඔන්න ඒ ප්‍රශ්නේ හරි. ඕකේ රයිට්. එහෙනම් අපි මේකට මැච් වෙන කැපැසිටර් එකක් හොයලා නැවතත් මෙතෙන්ද ෆික්ස් කරමු. හරි මම දැන් ගැටලුව නම් අවසానයි. ඔව් ෂෝට් එකක් මොකුත් වෙන්නන්නේ නැහැ. කිසි ගැටලුවක් නැහැ. හරි අපි දැන් චෙක් කරලා බලමු මොකද තත්ත්වය කියලා. මම ප්ලග් කරලා බලන්න යන්නේ charge එක. හරි ප්‍රශ්නේ හරි. මම හිතන්නේ මේකට දකින්න පුළුවන් පවර් සප්ලයි එකේ ඉනිෂියල් ඉස්සලා ඩ්‍රොප් වුණා. ඒ වගේම charger එකේ LED එකත් ඔන් වෙනවා මේ වෙලාවේ. පේන ඇති ඔයාලට. හරි. මේ දැන් ඒ කියන්නේ මේ ප්‍රශ්නේ හරි. මම මේකේ පවර් ස්විච් එක ගෙනත් දීලා තිබ්බා. ඒකත් දාලා බලමු අපි. right okay initial power up වෙනවා milliamperes 23ක් විතර යනවා දැන් ඇවිල්ලා තියෙන්නේ okay
මේ MP 700ක් විතර පාවිච්චි කරනවා. පාවුන්ලා තියෙන එක කිසි ප්‍රශ්නයක් නැහැ. ඔයාලට පේන ඇති. ෆෑන් එක ස්පින් වෙනවා. ලැප්ටොප් එක ඔන්ලා තියෙන්නේ. right එහෙනම් ප්‍රශ්නේ අවසానයි කියලා හිතනවා මම. මට අතන මේකේ ඩිස්ප්ලේ බලන්න ක්‍රමයක් නැහැ මේ මට මොකද වෙනත් කිසිම දෙයක් හම්බුන්නේ නැහැ මේ මදබෝඩ් එක විතරයි මට ගෙනල්ලා දුන්නේ. අපි නිකන් ඉතින් පවර් ලයින්ස් ටික නිකන් චෙක් කරලා බලමු කෝකරත් කියලා. මොකද උනුනට පස්සේ මොන වගේ තත්ත්වයක මේක තියෙනවද දන්නේ නැහනේ. ඒ නිසා රයිට් ඔයාලට මම මේකත් ගන්නම් මෙතන. එතකොට තවත් පැහැදිලි වෙයි. එළිය අඩුනේ. හරි. හරි අපි පවර් ටික චෙක් කරගෙන යමු. හරි 5 වෝල්ට් හරි 3.3 එනවා. charge එකටත් එනවා 2.9 ගැටලුවක් නැති වෙයි. 1.5 මේක RAM එකේ voltage එක DDR3 එක හරි මේක 1.8 එක line එක sorry මට ඉස්සෙල්ලා හිතා ගන්න බැරුණා. එහෙනම් මේක වෙන්නේ නැති 1.05 එක හරි. මේක තමයි 1.05 එක. ඊට පස්සේ මේ තියෙන core voltages ටික මේ වෙලාවේ හරි වෝල්ට් 0.9ක් එනවා. 1.9 එකක් තවලක් නැහැ. 1.9 එකක් හරි බලමු කියන graphics වලටත් graphics ගැන කියන්න ඇත්තටම විදිහක් නැහැ display එක නැති හින්දා තාම. fan speed එක නම් ටිකක් වැඩි ඒකින්ද මට පොඩි ප්‍රශ්නයක්ත් තියෙනවා මේකේ graphics එනවද නැද්ද කියන එක මට ඇත්තටම කියන්න අමාරුයි. ඒක චෙක් කරන්න වෙන්නේ මදබෝඩ් එක ලැප් එකට ෆික්ස් කරලා. නමුත් දැනට ඔව් මිලියම්පියර් 720ක් විතර යූස් කරනවා. ලැප් එක චිප්සෙට් එක නම් හීට් වෙලා තියෙන්නේ. ගැටලුවක් නැහැ. ප්‍රොසෙස් එකත් හීට් වෙලා තියෙන්නේ. නමුත් ෆෑන් එක ෆුල් ස්පීඩ් යනවා මේ වෙලාවේ. ඉතින් ඒකින්ද මට හරියටම කියන්න අමාරුයි මොන හරි වෙන ප්‍රශ්න තියෙනවද කියලා නම් කියන්න අමාරුයි. නෑ. right මම දැන් ඩිස්ප්ලේ එන්නේ නැති ප්‍රශ්න විතරයි තියෙන්නේ. මොකද switch off වෙන එක හරියට වෙනවා. අපි නිකන් කීබෝඩ් එකක් දාලා බලමු. ඇත්තටම මේ ඩිස්ප්ලේ නැතුව මදබෝඩ් විතරක් ආවම තියෙන ප්‍රශ්න ඕවා තමයි. ඉතින් අපිට හරියට කියන්න බෑ මොකද්ද මේ ඔන් වෙලාද නැද්ද ලැප් එක මොන වගේ කන්ඩිෂන් එකක මේ වෙලාවේ තියෙනවද කියලා. right ලැප් එක ඔන්ලා තියෙන්නේ. කිසි ගැටලුවක් නැහැ. ඔයාලට පේන ඇති හරවන්න බැරි මේ නම් ලොක් කර කැප්ස් ලොක් නම් ලොක් වැඩ කරනවා. ඒකෙන් කියවෙන්නේ ලැප් එක ඔන්ලා තියෙන කිසි ප්‍රශ්නයක් නැහැ. එහෙනම් ඔන්න අපේ වැඩේ අවසానයි. සියලුම කටයුතු ඉවර කරා. එහෙනම් ඉතින් රැඳිලා ඉන්න Infinity Arcade එකත් එක්ක Infinity Arcade YouTube channel එකත් එක්ක ඒ වගේම Facebook page එකත් එක්ක subscribe කරන්න Infinity Arcade YouTube channel එකට. ඒ ගන්න Facebook page එකටත් like එකක් දාගෙන යන්න. ප්‍රශ්න තියෙනවා නම් comment section එකේ අහන්න. මම පුළුවන් විදියට උත්තරයක් දෙන්නම් ඔයාලට ඕනම ගැටලුවක් සම්බන්ධයෙන්. ඒ වගේම අපේ Facebook post වලට ගිහිල්ලා බලන්න. ඒ වගේත් ඔයාලට දැනුම බෙදා ගන්න දේවල් තියෙයි. එහෙනම් ආයෙත් job එකකින් හම්බෙමු.